පර්ස් එක අරන් ගියා. අඩෝ මේ දැන් ඌගේ පර්ස් එක ගන්න ඕනේ සල්ලි නෑ ඉතින්. හැබැයි මේ මොනවා හරි තිබ්බනම් හරි දැම්මනම් මේ ගෙඩියක් හරි දැම්මනම් ඌ ඒක ගන්න ඕනේ ඔක අත්හැරලා. ඌ ඒකම කනවනේ බං. ඒ ලෝකෙ දැන් පර්ස් එකේ මොනවද තිබ්බේ බං? ලෝකෙ එච්චර රහ තිබ්බද බං මේ? අතාරින්නේ නෑ දැන්. ඕක අතාරින්නේ නෑ දැන්. ජිප් එකෙන් නේ වැටුනේ. ඒකත් අර හන්දරක් හින්දා කනවාගෙන. ඔව්. කන්නේ නෑනේ මොකද දැන්. හරි හරි ඔව් නෑ නෑ ඔව් තනකොළ කනවා දැන්. ලෝකෙත් මොනවද තිබ්බේ? සල්ලි තිබ්බද? මේ අපිට සල්ලි ඔක්කොම මේක තමයි තිබ්බේ. ලයිසන්. සල්ලි ඔක්කොම ඒකෙත් තියෙන්නේ? ඔව්. නෑ. නෑ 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 ඒක නෙමෙයි. නෑ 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 ඒක නෙමෙයි. අන්න අරු කනවා අනිත් එක කනවා බං. අම්මෝ ඔයාර දැම්මා. නෑ නෑ දැන් ගියොත් ඌ යයි එහාට යනවා. අපි ටිකක් එහාට ගියොත් මොකද? දැන් පොඩ රේස් නෑ එළෙව්වා නම් යනවා දැන්. රේස් කරා නම් හරි. සල්ලි පස්සේ ගෙනා. ඔයාලා බහින්න එපා කිසිම හේතුවක් නිසා. ඔව් අම්මෝ.